අයිබෝවන් ඔගොල්ලෝ මේකතු වෙලා ඉන්නේ Red Box YouTube channel එකත් එක්ක. අද අපි ඔයගොල්ලොත් එක්ක එකතු වෙලා හදන්න යන්නේ මේ වගේ ලස්සන පීරිසි කෝප්පයක්. අපි බලමු මේක හදාගන්න අපිට මොනවද ඕන කරන්නේ කියලා. මම මේක හදලා තියෙන්නේ මේ වගේ Nescafe කප් එකකුයි CD එකක් ඒ වගේම කහ පාටින් felt paper ඒ වගේම මම අරන් තියෙනවා Red Box නිෂ්පාදන වලින් මේ වගේ ලස්සන මල් ඒ වගේම මේ වගේ half beads එකත් මම අරන් තියෙන්නේ Red Box නිෂ්පාදන වලින් මම CD එකේ ප්‍රමාණයට මේ විදිහට felt paper එකෙන් round දෙකක් කපා ගත්තා. අපි දැන් ඒක CD එකට අලව ගන්නයි යන්නේ. මේ විදිහට අපි ගම් ගාලා CD එක දෙපැත්තම කවර් කරගමු. මේ විදිහට එක කවර් කරගෙන ඉවර කරලා අපි පැත්තකින් තියනවා. ඊට පස්සේ අපි බලමු කෝප්පේ හදාගන්නේ කොහොමද කියලා. මම අරන් තියෙන්නේ මේ Nescafe size මේ paper cup එකක්. මම කපාගත්ත මෙහෙම පොඩි පටියක්. ඒකෙන් තමයි අපි ඒක යන්න හදන්නේ. බලමු මේක අලව ගන්න කොහොමද කියලා. එක පැත්තකට මෙහෙම ගම් රොට් එකක් තියලා මේ විදිහට මේ පැත්ත උඩට එන අලවගෙන ඊට පස්සේ මේ පැත්ත මෙහෙම අලව ගන්න. මේකට අණ්ඩක් හදාගෙන ඉවරයි. දැන් අපි ලස්සනට මම කහ පාටින්මයි ගත්තේ. ඔයගලන්ට කැමති කලර් එකක් මේකට ගන්න පුළුවන්. මේ විදිහට ගම් ගාලා ඉස්සරහට එකක් අලව ගමු. ඊට පස්සේ අපි ලස්සනට මේක මේ ඩෙකොරේට් කරන්න බීඩ්ස් අලව ගන්න යන්නේ. මම අරගත්තේ පින්ක් කලර්. ඔයගලන්ට කැමති කලර් එකක් ගන්න පුළුවන්. බලමු අපි කොහොමද අලව ගන්න කියලා බීඩ්ස් මම ගන්නවා හැමදාම ටූත් පික් එකක් ඉක්මනින් අලව ගන්න පුළුවන්. එතකොට අපිට මේ විදිහට CD එකේ අලවගත්ත CD එකට අපි අයින දිගට මෙහෙම ගම් ගන්නවා. මම ගත්තේ රෝස පාට. මේ විදිහට ටූත් පික් එකේ ගම් චුට්ටක් ගාලා අයින දිගේ අලව ගන්න. මේ විදිහට මම වටේටම මේක අලවගෙන ඉවර කරගත්තා. මේ විදිහට තමයි අපි ඉවර කරගත්තාම තියෙන්නේ. ඊට පස්සේ අපි කප් එකත් ලස්සන ඩෙකොරේට් කරගන්න යන්නේ. මේ විදිහට අපි හදාගත්ත කප් එකටත් අපි මේ උඩ දාරේ දිගේ යට දාරේ දිගේ මේ අණ්ඩ දිගටයි අලව ගන්න යන්නේ half beads. වටේටම අලව ගන්න ඕනේ. ඒ වගේම අපි මේ විදිහට උඩ මේ ගැටට පහලින් අලව ගමු. ඒ වගේම මෙහෙම අණ්ඩ දිගටත් අණ්ඩේ මැද මේ විදිහට ගම් පොඩ්ඩක් ගාලා ඒක දිගේ තලව ගන්නවා.
මේ විදිහට මම බීට්ස් අලවලා ඉවර කරගත්තා. මේ වගේ අඬටත් අලවලා වටේටම අලවගත්තා. මේ විදිහට අපි දැන් හදාගත්ත CD එකෙන් හදාගත්ත පීරිසියට එහෙම තිබ්බම තමයි අපි මේක ඉවර කරගන්න පුළුවන් වෙන්නේ. මේ තියෙන්නේ අපි හදලා ඉවර කරගත්ත ලස්සන පීරිසි කෝප්පේ. මේ වගේ ලස්සන හෑන්ඩ් වර්ක් ඔයගලන්ට හදා ගන්න පුළුවන්. අපිත් එක්ක දිගටම එකතු වෙලා හිටියොත් ඔයගොල්ලෝ අපේ වීඩියෝස් බලලා ලයික් කරලා කමෙන්ට් කරලා ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම YouTube channel එක subscribe කරන්න.